හරි අලුත් අප්ඩේට් වගේ කියලා තියෙනවා ඉතින් අපි ගැන කතා කරමු දිගටම ඉතින් හරි අපි මුලින්ම subscribe කරගෙන එමු යන් ඉස්සරහට හරි අලුත් අප්ඩේට් එකේ ගොඩක් දේවල් ටිකක් තියෙනවා ඉතින් කතා කරමු හිමිට හිමිට පළවෙනිට කිව්වොතම YT ස්ටුඩියෝ එක ඔයාලා මුලින්ම අප්ඩේට් කරන්න සතිය දෙකක් යද්දි අලුත්ම වෙනසක් වෙයි ඒකේ ඇනලිටික්ස් වල එකක් මුලින්ම ඇනලිටික් වල අපි Chrome එකෙන් බලද්දි ඩෑෂ්බෝඩ් එකේ ඒකේ ඇනලිටික් වල බලද්දි ඒකේ තියෙන දේවල් ගොඩක් අලුතෙන් අප්ඩේට් කරලා තියෙන YT ස්ටුඩියෝ ඇප් එකට ඉතින් ඒකේ වලට වෙනස කොහොමද කියලා බලාගෙන කොහම වෙවි දැන්ට ඒක සමහරට විතරයි ලැබිලා තින්නේ මට ලැබුණත් මම ඒ ඡායරූප කමෙන්ටරි ටැබ් එකේ හරි දාන්නම් ඔයාලට පේනන්න ඕනේ ඇවිල්ලා තියෙන්නේ කියලා ඊට පස්සේ ඕක සම්බන්ධතාවයක් තියෙනවා ඒ තමයි මොනටයිසේෂන් වල ද ලිමිටඩ් වෙන එක අඩු වෙන මම ඒක ගැන අප්ඩේට් එක දුන්නානේ කලින් යාලා තියෙනවා මොනටයිසේෂන් වල yellow dollar ලිමිටඩ් ඇඩ්ස් එක එංගුල අයින් කරන්න යන්නේ කියලා ඒ සමාලයට ලිමිටඩ් කියන එක වැටෙනවා ඒකට ඇපීල් කරන්න අපි කොම් එකටම යන්න ඕනේ දැන් එහෙම නැහැ දැන් ඇප් එක හරහාත් අපිට මොනටයිසේෂන් එකට ඇපීල් කරන්න පුළුවන් ඒ කියන්නේ මොනටයිසේෂන් එකේ ලිමිටඩ් වෙලා නම් yellow dollar එක ඇවිල්ලා නම් ඒකට අපිට ඇපීල් කරන්න පුළුවන් ෆෝන් එකෙන්ම ඒක කොහොමද වෙන්නේ ඒක ගැන මම වෙනම වීඩියෝ එකක් ගේනම් හරියට සම්පූර්ණ ආවම මම ඒක ගැන වෙනම කියලා දෙන්න. ඒතකොට ලේසියෙන් වැඩි ලොකු දෙයක් නැති වෙයි. ඒවන්න කියලා දෙන්න. ඊට පස්සේ දැන් අලුත්ම දෙයක් කරලා තියෙන දැන් chapters ගැන ගොඩක් අප්ඩේට්ස් ආවා. chapters ගැන අතින් වැදගත් ගොඩක් දුරට SEO වලට මම සමහරවිට වෙලාවට යූස් කරන SD එකත් යූස් කරන මේකත් යූස් කරන නැති වෙලාවල් තියෙනවා. මම try කරන මොකද්ද වෙනසක් තියෙනවද නැති කියලා තාම පොඩ්ඩ පොඩ්ඩ බල බල ඉන්න බලමු. ඉතින් ඒක ගැන වෙනම ආයි එකක් ගේන හිතන් ඉන්නවා. කොහොමද? chapters වල අපිට දැන් පරණ videos තියෙනවද? chapters ආ මේ ළඟක දෙන්නේ. දැන් මාස කිහිපයකට පෙර ආවේ. ඒ වුණාට පිටිපස්සේ තියෙන ගොඩක් videos අපි දාලා අපි ඒව chapters දාලා නැහැ. ඉතින් ඒවට අපිට automatically chapters උනත් දාන්න පුළුවන්. ඒක මම මේ වල් ෆොටෝ එකක් බලලා තිනවා. ඒකේ වගේ automatic chapters කියන එක ඔබලා අපිටම නිකම් එයාලා ඒව හොයලා බලලා එයාලා ෆොටෝ දානවා නැත්නම් අපිට උනත් දාගන්න පුළුවන් ඒ option එක හරහා. ඊට පස්සේ update එක ගියොත් Evergreen. Evergreen videos ගැන මම ඔයාලට කියලා දෙ තියෙනවා. දන්නවනේ Evergreen කියන්නේ අපි ආද video එකක් දැම්ම ඒ video එක තව අවුරුදු 5කින් උනත් බලන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ කාලින නෙමෙයි ඒක හැදිකු කාලින වීඩියෝ කාලින ගැන ට්‍රෙන්ඩ්නේ කාලින දිගු කාලින ගැන ගොඩ කාලයකට බලන්න පුළුවන් ඒක එවග්‍රීන් ඉතින් ඒ වගේ සම්බන්ධ ඒ වගේ අපි වීඩියෝස් කරනවා නම් අන්න ඒ වල ඇනලිටික් වෙනවම Chrome එකේ පෙන්වන්න යන්නේ ඒක ඇනලිටික් කොටසේ ඒ කියන්නේ අපි කාලයක් තිස්සේ views එනවා ඒ වගේ වීඩියෝස් වල තත්ත්වය ඒ වල ඇනලිටික් ඒව සම්බන්ධ වෙනවම එයාලා ඕපන් කරන් යන කොටසක් ඒක ඇතුළත් ගොඩක් හොඳයි කොහොමද අපිට ඒකේ තත්ත්වය ඒක views කොච්චර ඇවිල්ලා තියෙනවද ඒක අපිට බලා ගන්න පුළුවන් ඒක ඇත්තමකත් ගොඩක් හොඳයි ඉස්සරට ආවම ඒක ගැන අපි වෙනම බලමු මොකද ඒ ඇනලිටික් කොහොමද වෙන්නේ කියලා ඊට පස්සේ මේක සුපිරිම අප්ඩේට් එකේ තමයි hashtag trends සම්බන්ධ අපිට කියලා දෙන්න යනවා ඒ කියන්නේ දැන් අපි hashtag දානවානේ අපි දැන් දන්නවා TikTok වලේම නැත්නම් Twitter වලේම නැත්නම් Instagram එකේ උනත් hashtag ගොඩක් හොඳට තියෙනවා. ඒ කියන්නේ hashtag වල ranks අපිට සමහරවල් Instagram එකේ වැඩි දකින්න ලැබෙන්නේ නැහැ. අර Twitter වල TikTok වලේම hashtag run වෙනවා හොඳට trend වෙන ඒවා පෙන්නන අපිට නේ. අපිට YouTube එකෙන් පෙන්නන්නේ නැහැනේ. අපිට YouTube එකේ අර explore කියන section එකේ trend list එකේ එළ hashtag උත් වැඩි මේ දවස්වල මේ රටේ මොන හැෂ්ටැග් එකද වැඩිම ප්‍රොමෝට් වෙලා තියෙන්නේ වැඩිම නැගලා යන මොකද ඒ top 10 එක හරි top 50 හරි නැලේ ඒ විදිහට සෙක්ෂන් එක ඕපන් කරන යනවා ඒකත් මම ඉස්සරහට ගේන්න කොහොම විදිහට දෙන්න කියලා ඉතින් ඒක ඇත්තමකත් හොඳයි මොකද අපිට එතකොට දැන් මේ හැෂ්ටැග් යන්නේ එන මේ හැෂ්ටැග් යූස් කරලා අපිට ඕන වීඩියෝස් කරන්න පුළුවන් ඒක ගොඩක් හොඳයි views තව ටිකක් වැඩි කරගන්න කමං කියලා දෙය තියෙනවා ට්‍රෙන්ඩ්ස් වලට වැඩ කරන ගොඩක් හොඳයි කියලා ඉතින් මේක තවත් එක හොඳ සුපිරිම දෙයක්. එතකොට මේ අප්ඩේට්ස් ඔක්කොම ටික වගේ ගොඩක් හොඳයි මේ අද ඇවිල්ලා තියෙන අප්ඩේට් ටික. ඉතින් මම හිතනවා ඔයාලට වාසි වෙන්නේ කියලා මේ හිතුවම අම්පේන. මේ වෙන්න තියෙනවා අපිට වාසි නම්. ඔව් වාසියක් තියෙනවා ලොකු වාසියක් තියෙනවා. ඒ වගේම ඔයාලා channel review එක කරුනේ නැත්නම් ඔයාලගේ ඔයාලගේ channel වල නම් දාන්න. ඒ කියන්නේ ඔයාලා කරේ නැත්තම් කරමු නැති කට්ටේ. ඒ කියන්නේ මගේ channel එක review කරේ නැහැ. මේ දේ මම කරලා තියෙන කලින් මගේ page එක වැඩම හදලා තියෙනවා. ඒකට නම දීපු නැති කට්ටියට ඕන channel එක තමයි channel එක review කරගෙන ආසන recommend කරන්න පුළුවන් මගේ channel එක review කරන්න මගේ channel එකේ නම දාන්න නම දාලා review කරන්න ඕක කියලා recommend එකක් දාන්න මම ඒක වෙනම list එකක් හදලා මම හතරවෙනි episode එකේ මම ගියේ නම් ඒ වගේම මම කලින් video එකේ කිව්වා වගේ මම part 2 එක දැන් ගේන්න ඕනේ දැන් එක දිගට videos දෙකක් දැම්ම මේ අස්සින් දා කරගන්න විදියක් නෑ ඉතින් ඒකත් මම ඉක්මනට ගේනවා ඒක ready පිටින්නේ